අය මට මුලින්ම ෂොප් එකේ නම කියන්න ඔයාලා. ෂොප් එකේ නම උවයිස් පෙටා. ඔව්, එතකොට සාමාන්‍ය මෙතෙන්ට එන්නේ කොහොමද ෂොප් එකට ඔයාලා? අපි එන්නේ ඩෑම් ස්ට්‍රීට් එකේ එන්නේ. ඔව්. ඒක මේ මාකට් එක ඇතුළේ සනියා මාකට් කියන්නේ ඒක. ඔව්, සනියා මාකට් එකේ සනියා ඇතුළේ තමයි ෂොප් එක තියෙන්නේ නේ. ඔව්. නම්බර් එක 48 එකෙන් 4යි. ඔව්. එතකොට සාමාන්‍යයෙන් මෙතෙන්ට ආවම මොන වගේ දේවල්ද ගන්න තියෙනවා? මගේ අයිටම් එක ඔක්කොම ඉලෙක්ට්‍රික් අයිටම් තියෙනවා. ඔව්. සෙරමික් අයිටම් තියෙනවා. ඔව්. නොන් ස්ටික් අයිටම් තියෙනවා. ඔව්. ග්ලාස් වෙයර් අයිටම් තියෙනවා. අනිත් එක සෙරමික් අයිටම්. ඔව්. එතකොට කොහොමද ඔයාලා හෝල්සේල් විතරද කරන්නේ? හෝල්සේල් විතර තමයි කරන්නේ. හෝල්සේල් විතරයි කරන්නේ නේ. ප්‍රෙෂර් කුකර් තියෙනවා. ඔව්. මේක ලීටර් 3 ප්‍රෙෂර් කුකර් එක. ඔව්. ඒක 3950 හෝල්සේල් ප්‍රයිස්. ප්‍රයිස් එක. මේක ලීටර් 5 එක 4950යි. ඔව්. මේක 7.5 ලීටර් 5450යි. 5450 වගේ ගන්න පුළුවන්. ඒ වගේ ගන්න පුළුවන්. අනිවාර්යයෙන් මේක multi cooker, multi function cooker. ඔව්, ඒක මල්ටි ෆන්ක්ෂන් කුකර් මේක ඔක්කොම රයිස් හදන්න පුළුවන්, කරි. මේ දවස්වල ගොඩක් ට්‍රෙන්ඩින් යන අයිටම් ට්‍රෙන්ඩින් යන අයිටම් එක. ඒක ස්ක්වයර් පින් එක පෙන්වන්න එක. ඒක ස්විච් ඔෆ් එක ඇවිල්ලා තියෙනවා, ස්විච් ඩබල් ස්විච් එක. ඒක ස්පීඩ් එක ස්විච් දෙකක් තියෙනවා. ස්විච් දෙකකින් මේක කරගන්න ඔව්, එහෙම පුළුවන්. මේක මල්ටි කුකර් එක. ඒකල තියෙනවා මේක ස්ක්වයර් පින්. 3 පින් එක තමයි 3 පින් එක තමයි එන්නේ. ඒක රුපියල් 2400යි. 2400කට වගේ ගන්න 2400ක් එනවා. මේක තමයි සෙට් එක. දැන් ට්‍රෙන්ඩින් අයිටම් එක. මේවා සාමාන්‍ය කෑලි තුනක් අය හෝල්සේල් ගන්න හෝල්සේල් පුළුවන්. කරන්න පුළුවන්. මේක ස්විච් දෙකක් තියෙන. මේක මාස 6ක් වරන්ටි තියෙනවා. වරන්ටි අනිත් වලට මාස 6ක් වරන්ටි නෑ. අපි දෙනවා මාස 6ක් වරන්ටි දෙනවා. මාස 6ක වරන්ටි එකක් 2400යි ස්ක්වයර් පින් එක. මේක ටෝස්ටර් තියෙනවා. ටෝස්ටර් එක කොහොමද? ඔව්, මේක අවුරුද්දක් වරන්ටි තියෙනවා 2850යි. ඔව්, අයන් පැත්තෙන් අයන් පැත්තෙන් මේක ෆුල් හෙවි එක. අයිටම් හතරක් තියෙනවා. හතරම හෙවි එක. මේක 4000යි, 4250යි, මේක 4500යි, මේක 3600යි. 3600යි නේ. ඒ වගේම මේක තියෙනවා හැන්ඩ් මික්සර් එක. ඔව්. හැන්ඩ් මික්සර් එකේ තියෙනවා මේක 150යි වෝල්ටේජ් එක. ඔව්. ඒක ගාන 1750යි. මේක වෝල්ටේජ් 320යි. ඔව්. මේක එනවා 1900යි. 1900කට අය ගන්න අවුරුද්දක් පුළුවන්. වරන්ටි. අවුරුද්ද වරන්ටි එකත් වරන්ටි එක්කනේ. තියෙනවා. ඔව්. ඒ වගේ මේ සීලර් තියෙනවා සීලර් සයිස් තියෙනවා. මේක මිනි ජූසර් එකේ තියෙනවා. ඔව්, සීලර් එක කොහොමද මේ? සීලර් එක තියෙනවා ඒක 4 inch, 6 inch, ඔව්. 10 inch, 11 inch. ඔව්, කොහොමද මිල ඒක පටන් තියෙනවා ගන්නේ? 2750යි 4 inch එක. ඔව්. 2950යි 6 inch එක. ඔව්. 8 inch එක ඉවරයි. ඒක අනිත් එක 10 inch එක තියෙනවා 3750යි 12 inch එක තියෙනවා 3950යි. එතකොට මෙන්න මේක කොහොමද? ඒක ජූසර් එක. ඔව්. ඒක අර ජූස් විතරයි, ෆුල් ජූස් එකට. ඔව්. මේක ප්‍රයිස් එක 5250. මේක වරන්ටි එකක් තියෙනවද? වරන්ටි එක අවුරුද්දක් වරන්ටි තියෙනවා. අවුරුද්දක් වරන්ටි තියෙනවා නේ. ඒ වගේම බ්ලෙන්ඩර් තියෙනවා. බ්ලෙන්ඩර් තියෙනවා බ්ලෙන්ඩර් ළඟ තියෙනවා 600 වෝල්ටේජ් එක බ්ලෙන්ඩර් තියෙනවා. මේක ඉන්දියන් එක. ඔව්. 7500යි. 7500ක් වෙන්නේ නේ. ඔව්. ඒක අයිටම් ගොඩක් තියෙනවා. ඇවිල්ලා ගන්න පුළුවන්. විස්ලින් කෙටල් තියෙනවා. ඔව්. විස්ලින් කෙටල් තියෙනවා. ඒක සයිස් ගොඩක් තියෙනවා. 1.5 ලීටර්, 2 ලීටර්, 2.5 ලීටර්, 3 ලීටර්, 3.5 ලීටර් තියෙනවා. ඒක පණන් ගන්න ඒක 1.5 ලීටර් 1650යි. 1650න් පටන් ගන්න නේ. පටන් ගන්න. ඒ වගේම 2 ලීටර් එක 1750යි. ඔව්. ඔව්, 2.5 ලීටර් එක 1950යි. 2.5 ලීටර්, 2.5 ලීටර් 1950යි, 3 ලීටර් එක 2250යි, 3.5 ලීටර් එක 2350යි. ඒක තමයි ලොකුම එක නේ. ලොකුම එක. ඔව්. එහෙම තියෙනවා. ඒක කලර් එකේ තියෙනවා. විස්ලින් එකේ කලර් එකේ තියෙනවා. කලර්සුත් තියෙනවා ඒකේ. කලර්ස් තියෙනවා. මේක කලර් එක, ඒක චුට්ටක් මේක 2.5 ලීටර් 3 ලීටර් තියෙනවා. විස්ලින් එකේ කලර් එක මේක. ඒ වගේ තමයි එන්නේ නේ. ඔව්, විස්ලින් එකේ කලර් එක. ඒක කොහොමද සාමාන්‍ය මිල ගණන් ඒක කිව්වම? 2.5 ලීටර් එක 2750යි, ඔව්. 3 ලීටර් එක 3250යි. 3250ක් වගේ වෙනවා නේ. ඔව්. ඒකට විස්ලි එකට වරන්ටි තියෙනවා. ඒකට වරන්ටි තියෙනවා නේ. විස්ලි එකට වරන්ටි තියෙනවා. විසිල් වදින නැත්තම් මාරු කරන්න පුළුවන්. ඉලෙක්ට්‍රික් කෙටල් තියෙනවා. කොහොමද ඒක ඉලෙක්ට්‍රික් කෙටල් 1.8 ලීටර් මේක අලුත් මොඩල් එක. ඔව්. අවුරුද්දක් වරන්ටි තියෙනවා 1750යි. 1750 වෙන්නේ නේ. 750යි, ඔව්. ඒ වගේම මේ ග්ලාස් එක තියෙනවා. ඔව්, ග්ලාස් එක කොහොමද? 2950යි. 2950යි. ඒක රයිස් කුකර් තියෙනවා, සයිස් පහක් තියෙනවා. ඔව්, කොහොමද? 0.6 ලීටර් තියෙනවා, 1.0 ලීටර්, 1.8 ලීටර්, 2.2 ලීටර්, 2.8 litre. ඔව්, කොහොමද මිල ගණන් පටන් ගන්නේ? මේක 0.6 ලීටර් මේක බිග් and heavy body එක. ඔව්. ඒක එනවා 4500යි. මේක වරන්ටි තියෙනවද? අවුරුද්දක් වරන්ටි තියෙනවා. අවුරුද්දක් වරන්ටි තියෙනවා. 1.8 ලීටර් එක 1.0 ලීටර් 4950යි. ඔව්. 1.8 එක 5950යි. ඔව්. 2.2 ලීටර් කිලෝ එකමාරයි. ඒක 6500යි. ඔව්. 2.8 ලීටර් කිලෝ 2යි. ඒක 6900යි. 6900 ඒක ඔක්කොම බොඩි හෙවි. හෙවි බොඩි එක. මේ අයිටම් එක මොකක්ද? ඔව්, මේක නොන් ස්ටික් ෆ්‍රයින් පෑන්. ඔව්. සෙන්ටිමීටර් 12යි, 14යි, 16යි. ඔව්. 20යි, 22, 24, 26 තියෙනවා. 26 තියෙනවා නේ. ඔව්. සෙන්ටිමීටර් 12 එක හෝල්සේල් ප්‍රයිස් 450යි, 550යි, ඔව්. 625යි. ඔව්. අනිත් එක නේ 20 1150යි, 1250යි, 1450යි, 1550යි. 550යි නේ. ඒක සාමාන්‍ය හෝල්සේල් ගන්නවා කියන්නේ කෑලි කීයක් ගන්න ඕනද ඔයාලා? උපරිම 6ට වැඩියෙන් සමහරවිට 3ට වැඩිය ගත්තොත් හරි. 3යි 6යි අතර තමයි හෝල්සේල් හෝල්සේල් ප්‍රයිස් එක. ඔව්. තව මොනවද තියෙනවද? එහෙම තියෙනවා. නොන් ස්ටික් එකට ඩෝනට් ට්‍රේ තියෙනවා. මේක ඩෝනට් 6 කප් එක. මේක 12 කප් එක. 12 කප් එක නේ. ඒක ප්‍රයිස් එක හෝල්සේල් ප්‍රයිස් 350යි. මේක 550යි. 550ට වගේ ගන්න පුළුවන්. ගන්න පුළුවන්. මේක මෆින් ට්‍රේ දැනට 6 කප් එක ඉවරයි. මේක තියෙනවා 12 කප් එක 550යි. 550යි වෙන්නේ. හෝල්සේල් ප්‍රයිස් එක. අනිත් එක තියෙනවා බ්‍රවුනි එක. බ්‍රවුනි කේක් හදන්න එක තියෙනවා. මේ බ්‍රවුනි අනික 690යි. 6 දාපු එක ඉවරයි. එන්න තියෙනවා මේක 12 දාපු එක තියෙනවා 690යි. අනිත් එක තියෙනවා මේක මිනි ෆ්‍රයින් පෑන් එක තියෙනවා. ඩිසයින් තියෙනවා, ඩිසයින් පහක් තියෙනවා. ඩිසයින් පහක් තියෙනවා මේකේ නේ. ඩිසයින් පහක් තියෙනවා. මේක එනවා 290යි හෝල්සේල්. එතකොට සයිසස් මේ සයිස් එක විතර සයිස්, ඔව්, සයිස් එකම සයිස් එක තමයි. ඒක ඩිසයින් පහක් තියෙනවා. 290 වෙන්නේ කෑල්ලක් නේ. ඔව්, හෝල්සේල් ප්‍රයිස් 290ක් එනවා. එහෙම තියෙනවා මේක ඉන්දියන් ෆ්‍රයින් පෑන් එක තියෙනවා. මේක ඉන්දියන් ෆ්‍රයින් පෑන් සෙන්ටිමීටර් 20, 22, 24, 26 තියෙනවා. ඒකේ ප්‍රයිස් එක 20 වෙනවා 1550යි හෝල්සේල් ප්‍රයිස්. 20 22 අනිත් එක 1650යි. 24 1800යි. ඒක 26 තියෙනවා 1950යි. 1950යි. ඒක ඉන්දියන් පුළුවන් නේ, ඉන්දියන් එක නේ. ඉන්දියන් එක. ඒක එකක් සාම්පල් එක පෙන්නන්නම්. එතකොට මේ වගේ සාමාන්‍ය කෑලි තුනක් අය ගත්තොත් හෝල්සේල් එකට ගන්න පුළුවන්. හෝල්සේල් ගන්න පුළුවන් ඒක. මේක ඉන්දියන් ෆ්‍රයින් පෑන් එක සෙට් එක එනවා. මෙහෙම තියෙනවා. මේ වගේ තමයි එන්නේ නේ. ඔව්. ඒක වුඩ් ස්පූන් එනවා 3. මේ අයිටම් එක. මේ තුනම මේ සෙට් එකම තමයි එන්නේ නේ. ඔව්. හැම එකම මේ සෙට් එක තියෙනවා ඒක සෙට් එකම තියෙනවා ඒක. අනිත් එක තියෙනවා ඒක ඒ වගේම නොන් ස්ටික් ෆ්ලැට් ට්‍රේ එක. සාමාන්‍ය තෝසෙ රොටි වගේ හදාගන්න පුළුවන්. තෝසෙ හදන්න පුළුවන්, පෑන් කේක් හදන්න පුළුවන්. ඒක සයිස් තුනක් තියෙනවා. කොහොමද මිල ගණන් මේකේ? ඒක අනිත් ෂොප් එකට මේක 450යි, 500යි, 550යි. 550ට වගේ ගන්න පුළුවන්. ගන්න පුළුවන්. ඒක හෝල්සේල් ප්‍රයිස්. මේක චුට්ටක් තික්නස් වැඩි. ඒක බසාර් එකේ තියෙනවා ආන අඩු එකද මේක තික්නස් අඩු. මේක චුට්ටක් තික්නස් ඝනකම වැඩි. ඝනකම වැඩි නේ. ඒකට කාලයක් පාවිච්චි කරන්න පුළුවන් කරන්න පුළුවන් ඒක චුට්ටක්. මසාලා බොක්ස් එක. මේක ඉන්දියන් ප්ලාස්ටික් මසාලා බොක්ස්. මේක ගාන 500යි. රුපියල් 500 වෙන්නේ නේ? රුපියල් 500යි. එහෙම තියෙනවා. අනිත් එක තියෙනවා මේක සෝප් පම්ප් තියෙනවා. මේක 450යි. ඒක ලොකු සෝප් පම්ප් එක තියෙනවා. මේක ලොකු එක. මේක 1100යි. 1100යි නේ? 1100යි වෙනවා මේක සෝප් පම්ප් එක. එහෙම තියෙනවා. ඒක තව අයිටම් තියෙනවා මේක cutlery holder, spoon knife holder එක. ඒක නෑ 1650යි. 1650යි නේ. ඔව්. ඒක අනිත් එක Bluetooth speaker, FM radio. මේක තනිකර FM radio. FM radio මේක රීචාර්ජබල් මොකුත් නෙමෙයි. බැටරි දාන්න. ඩිරෙක්ට් කරන්ට් එක. ඩිරෙක්ට් කරන්ට් එක. ඩිරෙක්ට් කරන්ට්. බැටරි දාන්න පුළුවන් ලොකු බැටරි දෙකක්. නැත්නම් ඩිරෙක්ට් කරන්ට් එක යූස් කරන්න පුළුවන්. මේක FM විතරයි. FM radio. ඒක කොහොමද මිල ගණන්? රීචාර්ජ් මේක පෙන් ඩ්‍රයිවර් USB දාන්න බෑ. ඒක ගානේ හෝල්සේල් ප්‍රයිස් 1950යි. 1950. මේක 6 month warranty තියෙනවා. වොරන්ටි එකකුත් තියෙනවා ඒක නේ. 6 month warranty තියෙනවා. මේක තියෙනවා මේක මේ රේඩියෝ මේක පෙන් ඩ්‍රයිවර් USB එකම හදන්න පුළුවන්. මේක රේඩියෝ අනිත් එක සෝලර් එකේ චාර්ජ් කරන්න පුළුවන්. එහෙම තියෙනවා. මේක 2550යි. 2550. 6 month warranty තියෙනවා. එහෙම තියෙනවා. ඒ වගේ මේක තියෙනවා. මේක සෝලර් චාර්ජ් එන්නේ. USB pen driver ඒක දාන්න පුළුවන්. රීචාර්ජබල් 6 month warranty තියෙනවා. මේක 2550. මේකට ටෝච් තියෙනවා. ටෝච් එකත් එනවා ඒකේ නේ. ඔව්, ඒකට එනවා. මේක 2550 දෙකම. එතකොට මේ අයිටම් එක මොකක්ද? අනිත් ඉන්දියන් මේක හොපර් පෑන් ආපතාචි. මේක ලිඩ් එක තියෙනවා. මේක හෝල්සේල් ප්‍රයිස් 1450යි. ඒක සයිසස් තියෙනවද නැත්නම් එකම සයිස් එකද? එකම සයිස් එක තමයි. වැඩි පුරන්නේ මේ සයිස් එක තමයි. මේක චුට්ටක් ලොකු එක එනවා. දැන් අපි තියෙනවා ඒ සේම් සයිස් එක තමයි. මේ විදිහට තමයි එන්නේ පැක් එක. ඒක පැක් එක. මේකත් ඉන්දියන් නේ? ඉන්දියන් එක. නොන් ස්ටික් තනිකර නොන් ස්ටික් ෆුල් හෙවි. මේක තමයි සෙට් එක එන්නේ. සෙට් එක නේ. 1450 හෝල්සේල් ප්‍රයිස්. මේක Indian Mahindra brand made in India. මේක එතකොට මේක 21 pieces magic bullet. ඒක එනවා මේක අවුරුද්දක් වරන්ටි තියෙනවා. හෝල්සේල් ප්‍රයිස් 8450යි. 8450යි. එතකොට මේක මේක ස්ලයිස් ටෝස්ටර් එක. ඒක පරණ මොඩල් එක. දැන් අලුතින් ඇවිල්ලා තියෙනවා ස්ලයිස් ටෝස්ටර් එක. ඒක එනවා 4500යි. 4500. මේක වරන්ටි තියෙනවද? ඒක අවුරුද්දක් වරන්ටි තියෙනවා. ඉලෙක්ට්‍රික් අයිටම් වරන්ටි තියෙනවා. අර ඒක ඒ වගේ ග්ලාස් ගෑස් කුකර් ඔක්කොම තියෙනවා. ඩබල් බර්නර්. ඩබල් බර්නර් මේක නොන් ස්ටික් එක තියෙනවා. සිල්වර් එක තියෙනවා. අනිත් එක තියෙනවා ෆුල් ඉන්දියන් ස්ටේන්ලස් ස්ටීල්. කොහොමද මිල ස්ටේන්ලස් ස්ටීල් එක මේක 8500යි. මේක නොන් ස්ටික් එක, මේක නොන් ස්ටික් තමයි. සිල්වර් එක එනවා මේක 3750යි. නොන් ස්ටික් එනවා 3950යි. අනිත් එක මේ ට්‍රිපල් බර්නර් එක. සයිස් එක ට්‍රිපල් බර්නර් එක ඒක කොහොමද මිල ගණන්? ඒක එනවා ට්‍රිපල් බර්නර්. බොක්ස් දාන්න පුළුවන් ඒක හෝල්සේල් ප්‍රයිස් 5950. 5950. 950. ඒ වගේ සිංගල් බර්නර් තියෙනවා. මේවා කොහොමද එතකොට? සිංගල් බර්නර් මේක සිල්වර් එක. ඒක 1950යි. ඒක තියෙනවා මේක නොන් ස්ටික් එක වඩේ ඉවරයි. මේ ග්ලාස් එක තියෙනවා. ඒක 3250. 3250. මෙන්න මේකත් මට ඔහොම කියන්නේ. ඒක බාබිකියු බාබිකියු මැෂින් එක. පෝටබල් බාබිකියු. ඒක 2250යි. 2250ට වගේ ගන්න පුළුවන්. ගන්න පුළුවන්. මිනි ජූසර්. කට්ටිය දන්නවා මේක රීචාර්ජබල් මිනි ජූසර් එක. මේක 800යි හෝල්සේල් ප්‍රයිස් එක. 800 වෙන්නේ නේ. ඔව්. මේක ඒ වගේ කප් තියෙනවා. ඒක 1300යි. ආ, ඒකේ කප් එකක් වගේ තියෙනවා නේ. ඔව්, 400 මිලිලීටර්. ඒක රීචාර්ජබල් නේ? රීචාර්ජබල්. ඒකට කප් එකක් තියෙනවා මේක 1300යි. ආ, 1300 වෙන්නේ නේ. මේක 780යි. මේක මිලිලීටර් 380 මිලිලීටර්. මේක 400 මිලිලීටර් කප් එකක් ෆ්‍රී එනවා. කප් එකකුත් හම්බ වෙනවා. ඔව්, ස්මෝල් පෝටබල් ජූසර් එක. මේක තමයි මොස්කිටෝ බැට් එක. ඔව්, මේ දවස්වල ඇත්තටම ගොඩක් අවශ්‍ය දෙයක් තමයි. අවශ්‍ය එක. මේක පාට තියෙනවා. ඒක පාට දෙක තුනක් හතරක් පාට තුනක් තියෙනවා. මේක රීචාර්ජබල් එන්නේ නේ? ඔව්, රීචාර්ජබල් එක පාට තුනක් එනවා. මේකට ටෝච් ලයිට් එකත් එනවා. ආ, ටෝච් එකකුත් එනවා නේ? ඔව්, එනවා. ඒක මේක මාස 6ක් වරන්ටි තියෙනවා. ඒක හෝල්සේල් ප්‍රයිස් 1550යි. ආ, 1550ට ගන්න පුළුවන්. ගන්න පුළුවන්. මේක හෝල්සේල් ප්‍රයිස්. මාස 6ක් වරන්ටි තියෙනවා. ලැප්ටොප් ටේබල් එක. ඔව්, මේ ගොඩක් ට්‍රෙන්ඩින් යන අයිටම් එකක්. ට්‍රෙන්ඩින් අයිටම් මේ ලැප්ටොප් ටේබල් මේක ලොකු සයිස් එක. මේ තියෙනවා පාට හතරක් තියෙනවා. ඕක සාමාන්‍ය උස කොච්චරද? අඩි එකහමාරක් වගේ එකහමාරක් වගේ මේ තියෙනවා. ඔව්, අඩියක් වගේ තියෙනවා නේ. අඩියක් තියෙනවා. මේ හෝල්සේල් ප්‍රයිස් 1350. ආ, 1350 වෙන්නේ නේ. 1350 හෝල්සේල් ප්‍රයිස්. මේක චුට්ටක් හෙවි එක, සයිස් ලොකු. සයිස් එකත් ලොකුයි නේ. ඔව්, පාට හතරක් තියෙනවා. ආ, කලර්ස් හතරකින් ඔයාලෙන් ගන්න පුළුවන් නේ. ඔව්, ඉතින් ගන්න පුළුවන්. මේක පාට හතරක් තියෙනවා. මේක තියෙනවා. තව අයිටම් තියෙනවා. තව බ්ලැක් කලර් එකක් තියෙනවා. ආ, බ්ලැක් එකක් තියෙනවා නේ. තියෙනවා. පාට හතරක් තියෙනවා 1350යි. 1350. මෙතනත් අයන් වරක වගයක් තියෙන්නේ. ඔව්. මේක ඩ්‍රයි අයන්. ඔව්. අවුරුද්දක් වරන්ටි තියෙනවා කවාසි බ්‍රෑන්ඩ්. මේක ප්‍රයිස් එක එන්නේ 2400යි. 2400යි. ඔව්. ඒ වගේ වොරන්ටි එකක් එක්කනේ. වන් ඉයර් වොරන්ටි තියෙනවා. මේක ඩ්‍රයි අයන්. ඔව්. මේක 2400 මේඩ් ඉන් ඉන්දියන් එක. ආ, ඉන්දියන් එක. 2400යි හෝල්සේල් ප්‍රයිස් අවුරුද්දක් වොරන්ටි තියෙනවා. වොරන්ටි එකත් එක්ක. ඒ වගේම මේකෙන් ස්ටීම් අයන් එක වතුර දාලා පාවිච්චි කරන්න පුළුවන් ස්ටීම් අයන් එක. ඒක එනවා අවුරුද්දක් වොරන්ටි තියෙන 3450යි. 3450ට වගේ ගන්න පුළුවන්. ගන්න පුළුවන්. සාමාන්‍ය මේවත් හෝල්සේල් කරනවා කැල් තුනක්. ඒක තුන, ඔව්, තුනට තුනෙන් උඩ වගේ ගන්නවා නම් ගන්න පුළුවන්. දැන් කියන්නේ ඔක්කොම ප්‍රයිස් එක හෝල්සේල් ප්‍රයිස් එක. හෝල්සේල් ප්‍රයිස් එක. එක දෙකක් එනවා නම් දෙන්නේ නෑ. දෙන්නේ අපි ඇවිල්ලා ගන්න පුළුවන් ප්‍රයිස් එක වැඩි. වැඩි වෙනවා නේ. ඔව්. මේක ට්‍රෙන්ඩින් අයිටම්. ඔව්. මේක 5 meter wall sticker. ආ, වෝල් එකට ගහන්න තියෙන ස්ටිකර් එක. ස්ටිකර් එක 5 meter wall sticker එක. ඔව්. මේක හොඳ අයිටම් එක අලුත් ඩිසයින් ඔක්කොම. තව ඩිසයින් තියෙනවා. කැරි දහයක් ඩිසයින් විතර. සාමාන්‍ය කීයක් විතර තියෙනවද මේකේ? ඩිසයින් කොහොම හරි 15ක් විතර තියෙනවා ඩිසයින් එක. ඔව්. මේක 5 meter wholesale price 600යි. ආ, රුපියල් 600ට ගන්න 600 පුළුවන්. ගන්න පුළුවන්. මේක කාටුන් ප්‍රයිස්, කාටුන් එකේ කෑලි 100ක් තියෙනවා. ඔව්. එහෙම ගන්නවා නම් 550 දාන්න පුළුවන්. ආ, තව අඩු වෙනවා එතකොට නේ. අඩු වෙනවා. මේ කාටුන් එකට කෑලි 100ක් තියෙනවා. එහෙම 100ම ගන්නවා ගන්නවා නම් තවත් අඩු කරලා ගන්න පුළුවන් 550 දාන්න පුළුවන්. නැත්නම් තුන හයක් වැඩියෙන් ගන්නවා නම් 600 ගන්න හෝල්සේල් ප්‍රයිස් එක. මෙලමයින් ට්‍රේ 3 piece tray. මේ තමයි ගෝල්ඩ් ට්‍රේ 3 piece මෙලමයින් එක. ඔව්. ඒක කෑලි තුනම 2100යි. 2100කට වගේ ගන්න පුළුවන්. ගන්න පුළුවන්. මේක හෝල්සේල් ප්‍රයිස් කෑලි තුනම. චිප් සූර් එක එක. ඔව්. මේක ලේයර් 10ක් තියෙනවා. ඔව්. මේක හෝල්සේල් ප්‍රයිස් 2500යි. 2500යි. ඔව්. ඒ මේක හොට් හැංගර් රැක් තියෙනවා. ඔව්. මේක උස එක 160 සෙන්ටිමීටර් උස එක. ඔව්. මේක ප්‍රයිස් එක නේ 1750යි. ඔව්. ඒ වගේම මේක තියෙනවා ස්ටෝරේජ් රැක් එක. මේක වහන්න පුළුවන් ඩස්ට් ප්‍රූෆ් එක වහන්න පුළුවන්. මෙතන කුඩ අර මේක ටයි බෑග් ඔක්කොම එල්ලන්න පුළුවන්. එල්ලන්න පුළුවන්. කොහොමද ඔව්, සාමාන්‍යයෙන් මේක ප්‍රයිස් එක 2900යි. 2900කට වගේ ගන්න ඔව්, පුළුවන්. ඒක ඔක්කොම හෝල්සේල් ප්‍රයිස්. මේක පවුඩර් කෝට් ක්ලොත් එක එක. ඔව්. ඒක පාට දෙකක් තියෙනවා, නිල් පාට අනිත් එක රෝස පාට. ඔව්. මේ හෝල්සේල් ප්‍රයිස් 2400යි. 2400. තව වර්ග තියෙනවද ඔයාලා ගාව? ඔව්, මේක චුට්ට හෙවි එක. ඔව්. තව වර්ග තියෙනවා ඒක. ඔව්. කිං ජම්බෝ එකක් බොක්ස් බාර් එකේ තියෙනවා. ඔව්. ඒක 7400යි. 7400යි. තව තියෙනවා තව අනිත් බ්ලැක් එක. ඔව්. ඒක 5750යි. 5750. තව මේ වගේ ස්ටීල් එක තියෙනවා. ඔව්. ඒක 3400යි. 3400යි. අයිටම් හතරක් තියෙනවා. මේක මෙටල් ගෑස් ලයිටර් එක. මේක හෝල්සේල් ප්‍රයිස් 590යි. 590යි. මෙටල් එක. ඒක හොඳ අයිටම් එක. මෙටල් බර එක. මෙහෙම දාන ප්‍රෙස් කරනකොට පත් වෙනවා. පත් වෙනවා නේ. පත් වෙනවා. අනිත් එකේ තියෙනවා මේක ආමි ටෝච්. අර ඔප්ෂන් තුනක් තියෙනවා. ඔයගොල්ලන් මේක සූම් කරන්න පුළුවන්. අනිත් එක මෙහෙම කරන්න පුළුවන්. මෙහෙමත් තියෙනවා. ඒක නිකන් 450යි. ආ රුපියල් 450. රීචාර්ජබල් බොක්ස් තියෙනවා. ඔක්කොම තියෙනවා රුපියල් 450 හෝල්සේල් ප්‍රයිස් එක. ගන්න පුළුවන්. ගන්න පුළුවන්. අපරේ හරි. 3 piece vacuum cup එක. ඔව්. තියෙනවා මේක කප් තුනක් එනවා. මේක මිලිලීටර් 500යි. ආ මිලිලීටර් ඒක 500යි. ඔව්, ඒක පාට පහක් තියෙනවා. ඔව්. ඒ ගාන 850යි. 850 වෙන්නේ නේ. 850. ඒ වගේම තව එකක් තියෙනවා. ඒක පාට හතරක් එනවා. මේක මිලිලීටර් 600යි. ඔව්. ඒකෙන් තව කප් තුනක් එනවා. ඔව්. පාට හතරක් තියෙනවා. මේක ප්‍රයිස් එක 1100යි. ආ 1100 වෙන්නේ නේ. ඔව්, මිලිලීටර් 600යි. ඒක ඩිසයින් හතරක් එනවා. ඔව්. තව තියෙන ග්ලාස් සෙට් එක තියෙනවා. ග්ලාස් සෙට් එක ගිෆ්ට් බොක්ස් එකට ග්ලාස් සෙට් එක. ඒක ඩිසයින් ගොඩක් තියෙනවා. දේශා මේකම ඩිසයින් තුනක් තියෙනවා. ඔව්. මේක ප්‍රයිස් එක 950යි. ආ 950 වෙන්නේ නේ. 950යි. මේක දෙනවා, මේක එනවා ඩිසයින්. ඒකෙන් ඩිසයින් තුනක් එනවා. ඔව්. මල් එක මේ දෙනවා. ඔව්. 1යි 2යි 3යි. ඔව්. ඒක 950 හෝල්සේල් ප්‍රයිස් එක. 950 වෙන්නේ. ඔව්. තව තියෙනවා මේ ග්ලාස් එක. රමිනා ග්ලාස් සෙට් එක. ඔව්. මේ නිකන් 750යි සෙට් එක. ආ 750 වෙන්නේ නේ. වෙන්නේ හෝල්සේල් ප්‍රයිස් 750යි. ඒ වගේම ස්ක්වයර් නිල් පාට ග්ලාස් තියෙනවා ගිෆ්ට් බොක්ස් එකේ තමයි. ඒකත් 750යි. ආ රුපියල් 750 වෙන්නේ නේ. හෝල්සේල් ප්‍රයිස් එක. වැකුම් ෆ්ලාස්ක් එක. ඔව්. අර පරණ මොඩල් වගේ අර හොස්පිටල් එකේ ගෙනියන මේක මිලිලීටර් 450යි. ඔව්. හෝල්සේල් ප්‍රයිස් 1100යි. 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 මේක හෝල්සේල් ප්‍රයිස් 450 මිලිලීටර්. මේක 1 කප් එක. තව තියෙනවා මේක මිලිලීටර් 600යි. ඔව්. ඒකෙන් පාට හතරක් එනවා. ඔව්. ඒක ප්‍රයිස් එක 1300යි. 1300 කප් එකක් හම්බ වෙනවා. කප් එක හම්බ වෙනවා. ඒක තියෙනවා. අනිත් එක තියෙනවා 1 ලීටර් එක. 1 ලීටර් එකේ මේක එනවා ඩබල් කප් එක. ඔව්. ඩබල් කප් එක නේ මේක නැෂනල් බ්‍රෑන්ඩ් එක. මේක 1 ලීටර්. කොහොමද ඒක? ඒක ප්‍රයිස් හෝල්සේල් ප්‍රයිස් එක 1800යි. 1800යි නේ. 1 මේක 1 ලීටර් එක. ඔව්. තව තියෙනවා මේක 1.8 ලීටර්. ඔව්. නැෂනල් බ්‍රෑන්ඩ් මේක හොඳ ප්ලාස්ටික් එක. ඒක කොහොමද මිලට? ඒක 2100යි. ආ 2100කට වගේ ගන්න පුළුවන්. ගන්න පුළුවන්. මේක නැෂනල් බ්‍රෑන්ඩ් ක්වොලිටි අයිටම්. ඒක බොක්ස් එකට පාට තුනක් එනවා. ඔව්. බොක්ස් එකට කැලි 12ක් එනවා. කැලි 12ක්. ඒක තුනට වැඩිය ගන්න පුළුවන් ඒක හෝල්සේල් ප්‍රයිස්. එහෙනම් කොෆි කප් ඇන්ඩ් සෝසර් එක. ඔව්. ඒක පාට තුනක් තියෙනවා. කැලි හය ගානේ එනවනේ. ඔව්, මේක ගානේ 1350යි. නිකන් 1350යි මේ කොෆි කප් එක. මේක කප් හයක් එනවා, සෝසර් හයක් එනවා. ඒවා ඩිසයින් තුනක් තියෙනවා පාට. පාට තුනකින් ගන්න පාට පුළුවන්. ඔව්. හෝල්සේල් ප්‍රයිස් 1350යි. මේක නිමා ග්‍රයින්ඩර් එක. ඔව්. මේක ඔක්කොම පවුඩර් කරන්න පුළුවන්. හාල්, අර මුං කට ඔක්කොම පවුඩර් කරන්න පුළුවන්. ස්ක්වයර් පින් එක. මේක හෝල්සේල් ප්‍රයිස් 1250යි. ආ 1250 දෙසිය පනහක් එන්නේ. ඒක පවුඩර් කරන්න පුළුවන්. මේක 3 පින් එක. ඔව්. ඔව්, එහෙම තියෙනවා. තව තියෙනවා මේක ග්ලාස් බ්ලෙන්ඩර් එක. ඔව්. මේක ග්ලාස් දෙකක් තියෙනවා. මේක අවුරුද්දක් වරන්ටි තියෙනවා. 3750යි. තුන්දාස් හත්සිය පනහට වගේ ගන්න පුළුවන්. ඔව්. ඔව්. ඒව තියෙනවා මේක කෝඩ් වයර් එක තියෙනවා. කෝඩ් වයර් මේක 3 meter 3 way code wire එක. මේක හෝල්සේල් ප්‍රයිස් 1750යි. ඔව්. අර වගේම මේක 3 way USB charge කරන්න පුළුවන්, type C charge කරන්න පුළුවන්. ඒක තමයි වෙනසනේ. ඒක වෙනසක් තියෙනවා. මේක එකට එක ස්විච් තියෙනවා. ඒක තමයි කොහොමද ඒකෙත් මිල ගණන්? මේක 2000යි, මේක 1750යි. 1750. මේක මාස 6ක් වරන්ටි තියෙනවා. වරන්ටියක් වරන්ටියක් හම්බ වෙනවා. හෝල්සේල් ප්‍රයිස් 1750යි, මේක 2000යි. මේක USB type C charge කරන්න පුළුවන්. ඒකට තියෙනවා. ඔව්. ඒ වගේම මේ ග්ලාස් ගෑස් කුකර් තියෙනවා. මේකත් තියෙනවා ඔයාලා ඔව්, ග්ලාස් ගෑස් කුකර් තියෙනවා. මේක 5500යි. ගෑස් කුකර් ඔක්කොම තියෙනවා. ස්ටේන්ලස් ස්ටීල් තියෙනවා, ඉන්දියන් එක තියෙනවා. 3 way 3 එක තියෙනවා. ඒ 2 එක තියෙනවා, සිංගල් එක පුළුවන් ඒක තියෙනවා. ස්කේල් කිචන් ස්කේල් ඔව්, මේක බැටි දාන එක. ඔව්. මේක හෝල්සේල් ප්‍රයිස් 590යි. ආ, රුපියල් 590 වෙන්නේ. ලයිට් මේක ඩිස්ප්ලේ ලයිට් පත්තු වෙනවා මේකට. බැටි දාන්න ඕන. ඔව්. ඩිස්ප්ලේ ලයිට් පත්තු වෙනවා. කැපැසිටි කිලෝ 10යි. ආ, උඩරිම කිලෝ 10ක් බලන්න කිලෝ 10යි හෝල්සේල් ප්‍රයිස් 590යි. ඔව්. ඒ වගේම මේක SF400A කියන්නේ ඒක. ඔව්. ඒ කියන්නේ මේක චුට්ටක් මැෂින් එක හොඳයි. ඩිස්ප්ලේ ලයිට් පත්තු වෙන කිලෝ 10යි. මේක ප්‍රයිස් එක 950යි. ආ, නමසිය මේක නම් හෝල්සේල් බැටරි ප්‍රයිස් 950 බැටරිත් එනවා. අර බැටරිත් එනවා. මේක ඔයගොල්ලන් වෙනම මේක ගත්තොත් මේක රීචාර්ජබල් එක ගත්තොත් හරි. 5C plug point එක ගන්න ඕන එක. දාලා බැටරි දාන්න ඕනේ නිකන් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ දෙක එකට ගහලා පුළුවන් නේ. පාවිච්චි කරන්න පුළුවන්. මේක හොඳයි. මැෂින් එක ක්වොලිටි එක. ඔව්. 950 හෝල්සේල් ප්‍රයිස්. ඔව්, 950ක් වගේ වෙන්නේ. ඔව්. ඒ වගේම මේක තියෙනවා හැන්ගින් ස්කේල් එක. ඔව්. මේක බිග් හුක් එක. කියන්නේ ඒක අපේ තියෙන මේක හුක්, මේ තියෙන හුක් එක හීනෙක් වෙනවා. අපි කියලා තියෙන බිග් හුක් එක. මේක thickness වැඩි. ඒක කිලෝ 50ක් ගෙනන්න පුළුවන්. ඒක ප්‍රයිස් හෝල්සේල් ප්‍රයිස් 650යි. රුපියල් 650 වෙන්නේ. රුපියල් 650යි. තවත් තියෙනවා මේක පොකට් ස්කේල් එක. මේක පොකට් ජෙම් ජුවලරි ග්‍රෑම් එක කරන්න පුළුවන්. මේක කැපැසිටි 200 gram. ඒක ස්ටාර්ට් වෙන්නේ 0.01. එතකොට මිලිග්‍රෑම්. මිලිග්‍රෑම් වලින් තමයි පටන් ගන්න. ඔව්, පටන් ගන්න. මේක බැටරි දාන්න පුළුවන්. මේ තියෙනවා පොකට් ස්කේල් එක. ජෙම් එකට යූස් කරනවා. මේකට අර ජුවලරි. ජුවලරි ඒව කරනවා. ඒක නිකන් හෝල්සේල් ප්‍රයිස් එක 750යි. රුපියල් 750 තමයි ගන්න පුළුවන්. 750 මේක කැපැසිටි 200 gram. ඒක ස්ටාර්ට් වෙන්නේ 0.01 මිලිග්‍රෑම් එක. මිලිග්‍රෑම් වලින් තමයි ස්ටාර්ට් වෙන්නේ. ස්ටාර්ට් කරන්න පුළුවන්. අර බාත්රූම් ස්කේල් තියෙනවා ග්ලාස් টොප් එක. ඒක thickness වැඩි 6 mm thickness එක ග්ලාස් එක. බසර් එකේ තියෙනවා 4 mm 5 mm මේක 1450 හෝල්සේල් ප්‍රයිස්. ඒ වගේ කිචන් ස්කේල් එක තියෙනවා මේක ඩිස්ප්ලේ ලයිට් පත්තු වෙනවා 1450 හෝල්සේල් ප්‍රයිස්. අරක වැකුම් කප් එක. ඔව්, මේ කොහොමද? ඒක 3 කප් වැකුම් කප් එක 1100යි. ආ, 1100 වෙන්නේ නේ. 600 මිලිලීටර් 3 කප් එක්ස්ට්‍රා එනවා. හම්බ වෙනවා නේ. හම්බ වෙනවා. ඒවත් තියෙනවා. මේ හෙයාර් ට්‍රිමර් අයිටම්. මේක අර සලූන් එකට පාවිච්චි කරනවා. මේ හොඳ අයිටම් එක. මේ මෙටල් එක මේක බරයි. ඔක රීචාර්ජබල් නේ? රීචාර්ජබල් එක. මේක හෝල්සේල් ප්‍රයිස් 750යි. 750ට ගන්න පුළුවන්. 750 හෝල්සේල් ප්‍රයිස්. ඔය තුනට වැඩියෙන් ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙනවා මේක ජෙමි මේ ක්වොලිටි එක හෙයාර් ට්‍රිමර් රීචාර්ජබල්. ඒක එනවා 1350යි. ඒ වගේම මේක තියෙන ස්ක්වයර් පින් එක. මේක නිකන් 2 පින් එක, මේක 3 පින් එක. ඔව්, ඒක කොහොමද? ඒක මේ ටික එනවා 1550යි. 1550ට ගන්න පුළුවන්. ඔව්. අනිත් එක තියෙනවා මේක මේ හෙයාර් ට්‍රිමර් අයිටම් තුනක් තියෙන හෙයාර් ක්ලිපර් එක. මේක ඩිරෙක්ට් කරන්ට් දාන එක. ඩිරෙක්ට් කරන්ට් එක. ඩිරෙක්ට් කරන්ට් එක. ඔව්. එකම අයිටම් තමයි මේක කලර්ස් තුනක් කියලා තියෙනවා. බොක්ස් තුන එක. ඔව්. ඒක එනවා 1700යි. ඕන එකක් 1700 තුනම? තුනම 1700යි. මේක හෝල්සේල් ප්‍රයිස් එක හෙයාර් ක්ලිපර් එක. හරි. ඒකට මේක වරන්ටි මාස 6ක් වරන්ටි තියෙනවා මේකට. මාස 6ක් වරන්ටි තියෙනවා නේ. තව මොනවද තියෙන්නේ? තවත් තියෙනවා මේක VGR brand එක. ඒවා අයිටම් දෙකක් තියෙනවා VGR brand. ඔව්. මේක එනවා 2700යි. මේක 2700යි. 700යි. මේක 2700යි. මේක 2700යි. 2700යි. තව අයිටම් දෙකක් නෑ බඩු ඉවරයි. ඔව්. මේක තියෙනවා දැන් මේ දෙක ගන්න පුළුවන් නේ. පුළුවන්, ගන්න පුළුවන්. තව එකක් තියෙනවා මේක. මේකේ මොකද විශේෂත්වය? විශේෂ එක මේක ඔයගොල්ලන් චාර්ජ් එක බැටරි චාර්ජ් එක මෙතන පෙන්නනවා. රීචාර්ජබල්. රීචාර්ජබල් එක. මේක යූස් කරන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් හෙවි යූස් කරන්න හොඳයි නේ. රීචාර්ජබල් මේක කරන්ට් එකේ දාන්න පුළුවන්. කරන්ට් එකට දාන්න පුළුවන්. මේක එනවා 3300යි. 3300 තුන්සියයි මේක ඔක්කොම තියෙනවා සෙට් එක. කලර් සෙට් එකක් කලර් තියෙනවා සෙට් ඔක්කොම තියෙනවා. අනිත් තමයි මේ හෙයාර් ඩ්‍රයර් එක. ඒක කොහොමද? සොකානි බ්‍රෑන්ඩ්. මේක හෝල්සේල් ප්‍රයිස් 2550යි. 2550 වගේ. මේක හෝල්සේල් ප්‍රයිස් එක. අනිත් එක තියෙනවා හෙයාර් මේකත් තියෙනවා. ඒක 2550යි. ඒක සොකානි බ්‍රෑන්ඩ් එකේ. සොකානි බ්‍රෑන්ඩ් එක. අයිටම්. සෙරමික් අයිටම් තියෙනවා සෙරමික් අයිටම් ඔක්කොම සෙරමික් අයිටම්. අයිටම් ගොඩක් තියෙනවා. මේක දහමර ඩිනර් ප්ලේට් එක. ඒක කාටන් එකට 36ක් තියෙනවා. ඒක 390යි. හෝල්සේල් ප්‍රයිස් 390යි. 36ම ගන්න ඕනේද කාටුන් එකේ? ඒක කාටන් එකට 36ම ගන්න ඕනේ. 36ම ගන්න ඕනේ. නැත්තම් 12ක් වැඩියෙන් ගන්න ඕනේ. 12ට වැඩියෙන් ගන්න ඕනේ. පොඩි බොක්ස් එකට තියෙනවා කැලි 12යි. මේක 390යි හෝල්සේල් ප්‍රයිස්. Wholesale price. අර කාටුන් තමයි වැඩියෙන් දෙන්නේ ඒක. ඒ වගේම 9 ඉංචි බොකුටි පිඟන් තියෙනවා. ඒක පාට හතරක් තියෙනවා. ඒක හෝල්සේල් ප්‍රයිස් එක 285යි. 285යි. කාටුන් 48ක් තියෙනවා. ඒ වගේම 7 ඉංච් කරි බෝල් තියෙනවා. ඒක නම්බර් 1 ක්වොලිටි එක. ඔක ඩිසයින් තියෙනවද? ඩිසයින් තියෙනවා. ඩිසයින් හතර පහක් තියෙනවා. මල්ලේ වෙනස් වෙනවා. ඒ 7 ඉංච් කරි බෝල් සෙරමික් එක. ඒක පෙට්ටියට 48යි. හෝල්සේල් ප්‍රයිස් 280යි. ඒ වගේම කප් ඇන්ඩ් සෝසර් තියෙනවා. මේක 220 cc cup and saucer. මේක 2250යි. ඒ කියන්නේ සෙට් ඔව් පීස් එක කප් හයයි සෝසර් හයයි. සෝසර් හයයි නේ. ඒක ප්‍රයිස් හෝල්සේල් ප්‍රයිස් 2250යි. හරි. ඒ වගේම ඒව ඩිසයින් තියෙනවා 2250යි. ඒකත් 2250යි. 250යි. මේක 210යි කැපැසිටි එක. 210 cc එක. මේක ගාන 2350යි. 2350යි. ඒකෙන් පාට දෙකක් තියෙනවා. ඒ වගේම මේක 220 cc ලොකු සයිස් එක. ඒකෙන් පාට දෙකක් තියෙනවා. ඒක එනවා 2450යි. හෝල්සේල් ප්‍රයිස් එක. කප් හයයි සෝසර් හයයි. බොක්ස් එක මේ වගේ බොක්ස් තමයි මේක. ප්‍රින්ටඩ් බොක්ස් මේ වගේ තමයි එන්නේ නේ. ප්‍රින්ටඩ් බොක්ස් එක. ගිෆ්ට් අයිටම් එහෙම දෙන ගොඩක් වටිනවා නේ. ඔව්. මේ වගේ වයිට් තියෙනවා. කප් ඇන්ඩ් සෝසර් වයිට් එක. ඒක එනවා 1850යි. හෝල්සේල් ප්‍රයිස් 1850යි. තව එකක් තියෙනවා මේක කොෆි පොට් එක. කප් එක සෝසර් එකක් එනවා, කප් එක එන කොෆි පොට් එක. ඒක වෙඩින් එන්නේ අර හාමුදුරු සාදු ඒවා වැඩ ගන්නවා ඒක. පිරිකර. ඔව්. ඒක 1150. මේ දෙක ඔක්කොටම 1150. 1150ට වගේ ගන්න ගන්න පුළුවන් මේ ටික. ඒ වගේම මග් එක තියෙනවා. 8 ounce මග් තියෙනවා. 8 ounce මග මේ ඩිසයින් එකම ඩිසයින් හතරක් එනවා. මේකෙම ඩිසයින් හතරක් එනවා. පාට හතරක් එනවා. මේකෙම පාට හතරක් එනවා. ඒ ටික ඔක්කොම හෝල්සේල් ප්‍රයිස් 190යි. 190 එකක් වෙන්නේ. එකක් වෙන්නේ. ඒක ඔක්කොම සාමාන්‍ය මේවා ඔස්සේ ගන්නවා නම් සාමාන්‍ය කැලි කීයක් බොක්ස් එකට 12ක් එනවා. 12ම ගන්න ඕනේ. 12ම ගන්න. නැත්තම් පෙට්ටියට 96යි කාටන් එකට. ඔව්. නැත්තම් 12ක් ගන්න ඕනේ. 12ක් ගන්න ඕනේ. ඒවා තියෙනවා මේක තියෙනවා 11 ounce මග් එක. ඒවා තියෙනවා 11 ounce මග් එක. මේක පෙට්ටියට 72යි. ඒවා 290යි. 290 මේ ඕන එකක් 290යි. මේ 90 ගන්න පුළුවන්. ඔව්. මේක 10 ounce මග් එක. ඒක ඩිසයින් හතරක් එනවා. මේක ලව් දීලා මේක ඩිසයින් හතරක් එනවා. ඒ ප්‍රයිස් එක 270යි. 270ට ගන්න පෙට්ටියට 72යි. නැත්තම් 12ක් ගන්න ඕන එක. තව මොනවද තියෙන්නේ? තව තියෙනවා ඒක වයිට් මග් එක. 11 ounce white මග් එක. ඒක එනවා 240යි. 240යි නේ. ඔව්. ඒවා තියෙනවා මේ ටික තියෙනවා. මේක 8 ounce මග් කලර් එක. මේක පාට පාට ඇතුළට පාට හතරක් එනවා. ඇතුලේ කලර් එක වෙනස් වෙනවා එළිය සුදු ඇතුළ පාට වෙනස් වෙනවා. නිල් පාට, පින්ක් කලර් එක, රෙඩ් කලර් එක එහෙම එනවා. ඒක 185 හෝල්සේල් ප්‍රයිස්. එකක් 185ක් ඔව්, ඒක උපරිම කැලි 12 ගන්න ඕන එක. ඒ වගේම මේක බියර් මග් තියෙනවා. ඒ බියර් මග් ගොඩක් තියෙනවා. ඔව්, සාමාන්‍යයෙන් කොහොමද මිල ගණන් පටන් ගන්න ඕනේ? මේක එනවා 350යි. මේකේ කොහොමද එතකොට හෝල්සේල් ගන්න ඕන? හෝල්සේල් ප්‍රයිස් එක බොක්ස් එක හයක් එනවා, හයක් ගන්න පුළුවන්. 6, මේකේ හයයි නේ? ඔව්, මේ ඒක කැපැසිටි එක 520 මිලිලීටර්. ලොකු මග් එක. ලොකු මග් එක නේ. ඔව්, ඒක නම් 350යි. ඒවා තියෙනවා මේක 425ට තියෙනවා, 375ට තියෙනවා. ඒ වගේ මිල ගණන් වලට ගන්න පුළුවන්. අයිටම් නවයක් තියෙනවා. මේවා කොහොමද හයයි එන්නේ නේ? හයක් එනවා, බොක්ස් එකට හයක් එනවා. එහෙම තියෙනවා මේක රෙඩ් චෙරි ග්ලාස් කප් ඇන්ඩ් සෝසර් එක. ඔව්, ඒක කොහොමද? ඒක බොක්ස් තියෙනවා, මේක බොක්ස් තියෙන, මෙතන තියෙන බොක්ස් එක. මේ විදිහට තමයි එන්නේ. රෙඩ් චෙරි බොක්ස් එක. ඒක 2450යි කප් ඇන්ඩ් සෝසර් එක. කප් හයයි සෝසර් හයයි. ඒවා තියෙනවා මේක තියෙනවා අලුත් ඩිසයින් මේක ඩිසයින් හයක් එනවා. මේ වගේ ඩිසයින් හයක් එනවා බොක්ස් එකට. ඒක 2350යි. 2350 වෙන්නේ නේ. ඒ වෙන්නේ. අරගද මේක තියෙනවා මේක 2350යි. ඒකත් අලුත් අයිටම් එකක් නේ. අලුත් අයිටම් එක. ග්ලාස් කප් ඇන්ඩ් සෝසර් 2350යි. ඒ වගේම පොඩි මග් එකේ තියෙනවා මේකේ තියෙනවා රෝස් ආපු කප් ඔන්ලි මේක රෝස් කප් ඔන්ලි කියන්නේ මේවා බොක්ස් එක. ඒක 650යි. හයක් තියෙනවා පීසස් හයක් තියෙනවා. කප් හයක් තියෙනවා 650යි. මේක තියෙනවා කප් ඒක හයක් තියෙනවා මේ බොක්ස් එක. මේ විදිහට එන්නේ නේ. ඒක 750යි. හයක් 750යි. එහෙම තියෙනවා. මේක ඒ වගේම තියෙනවා මේක තියෙනවා 800යි. කප් හය 800යි. මේ CM බඩි කියන්නේ මේක බොක්ස් එක මෙතන මේ තියෙන බොක්ස් එක. ඒකෙත් හය එන්නේ නේ. ඔව්, හයක් එනවා. මේක 750යි. හයක් 750යි. එතකොට මේ වගේ කැලි හයක් ගත්තා නම් හෝල්සේල් රේට් ගන්න පුළුවන් ගන්න පුළුවන්. මේක තියෙනවා 800. මේක තියෙන බොක්ස් එක. කැලි හයක් 800යි. ඒ 800 ගන්න පුළුවන්. ගන්න පුළුවන්. අයිස්ක්‍රීම් කප් තියෙනවා. අයිස්ක්‍රීම් කප් එක ග්ලාස් අයිස්ක්‍රීම් කප් එක. ඒකෙත් හයයි දෙන්නේ? ඔව්, හයක් එනවා බොක්ස් එකට. ඒක ප්‍රයිස් එක 800යි. කැලි හයම 800යි. ඔව්, හෝල්සේල් ප්‍රයිස්. ඒක කොහොම හරි සෙට් තුනට වැඩියෙන් ගන්න ඕන එක. ඒවා පොඩි පොඩි මේක ෂොට් ග්ලාස් කියන්නේ ෂොට් ග්ලාස් පොඩි ඔක්කොම තියෙනවා මේක ග්ලාස් එක. ඒගොල්ලෝ බලන්න පුළුවන් 100යි 75යි එහෙම තියෙනවා. ඒ කියන්නේ හැම වර්ගෙම තියෙනවා ඔයාලා. සාමාන්‍ය මේවා කොහොමද එන්නේ? ඒක බොක්ස් එකට හයක් එනවා 12ක් එනවා. මේ බොක්ස් එකට හයක් එන්නේ. මේක හයක් 660යි. එතකොට කෑල්ලක් 110ක් එනවා. එතකොට අඩු මිල තියෙන සාමාන්‍ය කීයද? අඩු මිලක මේක තියෙනවා. ඒක එනවා 45යි. Each. ඔව්, කෑල්ලක්. ඔව්, කෑල්ලක් 45 වෙන්නේ නේ. ඒකේ පෙට්ටිය එතකොට කීය? 12ක් පෙට්ටිය 12යි. 12ක් වෙනවා. කෑල්ලක් 45 වෙන්නේ. 45ක් එන්නේ. ඒ වගේ මේක අලුත් ෂොට් ග්ලාස් එක. මේක එනවා 145යි. 145. මේක තියෙනවා මේ හැන්ඩල් දාපු එක. ඒක 145යි. 145 වෙන්නේ. ඒ වෙන්නේ. මේකේ ස්ක්වයර් එක තියෙනවා. ඒක 145යි. 145 වෙන්නේ. ස්ක්වයර් එක. තව තියෙනවා මේක ඩිසයින් ආපු එක 130යි. 131කට වගේ ගන්න පුළුවන් නේ. අනිත් එක තියෙනවා 100යි. මේ ටික එනවා මේක 82යි 50යි මේක. තව එකක් තියෙනවා මේක 100යි. මේකත් 100යි. ඒවා තියෙනවා. ඒ වගේ දේවල් ගන්න පුළුවන්. මේක තියෙනවා ලොකු සයිස් එක. පොඩි හීනියක ලොකු සයිස්. මේක කෑල්ලක් 150යි. ඒ වගේම ලොකු ග්ලාස් තියෙනවා. මේ කියන්නේ U13 ඉන්දුනීසියන් එක. මේක කෑල්ලක් 215යි. එතකොට ඔක් කොහොමද එන්නේ? ඒක බොක්ස් එකට 6යි. කෑලි 6යි. 6ක් එනවා. මේක U12 කියන්නේ 212 බොක්ස් එකට 6යි. මේක කෑල්ලක් 190ක් එනවා. අනිත් එක තියෙනවා මේක 310, මේක රෙඩ් චෙරි එකේ ස්ක්වයර් ග්ලාස් එක. ඒක එනවා 180යි කෑල්ලක්. 180යි. මේ තියෙ ග්ලාස් වෝටර් බොටල් එක. මේ තියෙ ග්ලාස් වෝටර් බොටල් පාට හතර හතර එනවා. මේ තියෙනවා මේක පොඩි මේක ඇතුළ ග්ලාස්, එළිය ප්ලාස්ටික්, ඇතුළ ග්ලාස් ඇතුළ ග්ලාස්. මේක හෝල්සේල් ප්‍රයිස් 225යි. 225යි. 225 හෝල්සේල් ප්‍රයිස්. මේක නේ ඒ වගේ තමයි මේක 350යි. මේක ඇතුළ ග්ලාස්, මේක පාට හතරක් එනවා. ඩිසයින් හතරක් තියෙනවා. මේක 325යි. ඒ වගේම මේක තියෙනවා 350යි. මේක එනවා 250යි. මේක එනවා 390යි, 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 මේක 425යි. 425යි. ඔව්. මේක තියෙනවා මේක තනිකර ග්ලාස්, මේක මෙෂර්මන්ට් තියෙනවා. මෙෂර්මන්ට් තියෙනවා මේක 690යි. 690 වෙන්නේ. ඒක බොක්ස් තියෙනවා. ඔක තමයි බොක්ස් තියෙනවා. අර පොඩි එකෙනෙක් මේක ජූස් බොන්න එක හොඳ කප් එක. ඒක කොහොමද? ඒක සෙලුලයිට් එක. මේක හෝල්සේල් ප්‍රයිස් 800යි. මේකම පාට තුනක් තියෙනවා. මේකම පාට තුනක් තියෙනවා. මේකම පාට තුනක් එනවා. කලර්ස් තුනකින් ගන්න පුළුවන්. ඔව්. මේක 850යි නේ? 850යි. හෝල්සේල් ප්‍රයිස්. මේක වෙන අයිටම් එක. මේකම පාට තුනක් තියෙනවා. මේක වෙන අයිටම්, මේකම පාට තුනක් තියෙනවා. මේකම පාට තුනක් තියෙනවා. ඒකට බොක්ස් තියෙනවා, වයිට් බොක්ස් එක. වයිට් බොක්ස් එකක් තමයි එන්නේ ඒක. ඔව්, එතන. මේක ස්ටේන්ලස් ස්ටීල් හොට් ටවල් මග් එක. මේක ගාන 375 හෝල්සේල් ප්‍රයිස් එක. අර 375 වගේ ගන්න පුළුවන්. ඒකට බොක්ස් තියෙනවා, මේක බොක්ස් එක. මේක ෆුල් ස්ටේන්ලස් ස්ටීල්. ඒක බසාර එක නෑ. මගේ එක තමයි තියෙනවා. ඒක ෆුල් ස්ටේන්ලස් ස්ටීල් එක 375යි. 375 වගේ ගන්න පුළුවන්. අනිත් එක තියෙනවා ටවල් මග් එක. මේක හෝල්සේල් ප්‍රයිස් 390යි. 390 වගේ ගන්න හෝල්සේල් ප්‍රයිස් එක. පාට තුනක් තියෙනවා. රතු පාට, නිල් පාට, කොළ පාට එක. මේක ටවල් මග් එක. Towel cup. Hot towel cup එක. මේක එනවා 950 හෝල්සේල් ප්‍රයිස් එක. කොෆි කප් දාලා තියෙන පාට හතරක් එනවා 950. 950යි. මේ ඒක 380යි මිලිලීටර් එක. මේක 510යි මිලිලීටර් එක. මේක උඩ ටෙම්පරේචර් එක බලන්න පුළුවන්. මේ ටෙම්පරේචර් එක. ටෙම්පරේචර් එක පෙන්නනවා. ටෙම්පරේචර් එක පෙන්නනවා. ඒක ටවල් කප් එක. මේක 1250යි හෝල්සේල් ප්‍රයිස්. ඒ කලර්සුත් තියෙනවද? කලර්ස් හතරක් එනවා. බොක්ස් එක තියෙනවා. බොක්ස් එකත් අර ඔය විදිය තමයි එන්නේ. ඔව්. මේක ස්ටේන්ලස් ස්ටීල් වැකුම් කප් එක. ෆුල් ස්ටේන්ලස් ස්ටීල් එක. මේ ප්‍රයිස් එක 775යි. 775ට ගන්න පුළුවන්. ගන්න පුළුවන්. මේක 510 මිලිලීටර්. මේක කොෆි කප් එක, ඒකම 510 මිලිලීටර්. ඒකම පාට හතරක් එනවා. ඒක ප්‍රයිස් එක 1150යි. 1150ට වගේ මේක මිලිලීටර් 510යි. ටවල් මග එක. තව උඩ තියෙනවා මේක මෙඩ් වෝටර් බොටල් එක. ඒක පාට වයිට් පාට වයිට් එක තියෙනවා, බ්ලැක් එක තියෙනවා, ෆාස්ට් මූව් වයිට් බ්ලැක් එක. අර ප්‍රින්ට් කරන්න පුළුවන්. අපි print කරන්න පුළුවන්. ඕඩර් සම්බ වෙනවා. කේලි 1000යි 500 විතර ඕඩර් එනවා. මේක 1250යි. 1250ට මේක මෙට් ෆ්ලාස්ක් එක. කලර්ස් එක මොනවද? කලර්ස් දැනට තියෙනවා වයිට් බ්ලැක් තියෙනවා. රතු තියෙනවා, පාට පහක් එනවා. දැනට තියෙනවා ඒක වයිට් බ්ලැක් රතු තියෙනවා. රතු තියෙනවා නේ. රතු තියෙනවා. ඒකට බොක්ස් එක. මේක ඩබල් වෝල්, මේක හොට් වෝටර් බොටල් එක. ඒක වෝටර් බොටල් නෙමෙයි, හොට් එක දාන හොට් වෝටර් බොටල්. මේක ඩබල් වෝල්. තික්නස් වැඩි. කොහොමද ඒක? මේක 1250යි. 1250යි. 250යි. ඒ වගේම මේ ෆ්ලාස්ක් එකේ තියෙනවා මේක 800 මිලිලීටර්. ඒක පාට හතරක් එනවා. මේක මිලිලීටර් 800යි. ගාන 1200යි. මේක 1 ලීටර් 1400යි. 1400යි. ඒක නම්බර් 1 ක්වොලිටි. මේක 316 ස්ටේන්ලස් ස්ටීල් ෆ්ලාස්ක් එක. ප්ලාස්ටික්. මිලිලීටර් 800යි 1 ලීටර්. මේක තියෙනවා. මේක මිලිලීටර් 800යි 1 ලීටර් එක. කොහොමද මේක ප්‍රයිස් එක 1100යි 1300යි. ඒ මිලට ගන්න පුළුවන් ගන්න පුළුවන් හෝල්සේල් ප්‍රයිස් එක. ඒව තියෙන මේක පාට පහක් එනවා. මේක 1200 මිලිලීටර් එක. ගාන එනවා 1650යි. 1650. ඒක ස්ට්‍රෝ දෙකක් එනවා. ස්ටීල් ස්ට්‍රෝ එකක් එනවා, ප්ලාස්ටික් ස්ට්‍රෝ එකක් එනවා. දෙකම එනවානේ. ඔව්, බොක්ස් එක එනවා. තව තියෙනවා මේක 900 මිලිලීටර් එක. ඒක ප්‍රයිස් එක 1550යි. මේක මිලිලීටර් 600 එක. ඒක කොහොමද? ඒක 1300යි. 1300යි. ඔක්කොම හොට් වෝටර් බොටල් එක, හොට් කප් එකේ තමයි. ඒක ෆාස්ට් මූව් රන්නින් අයිටම් තමයි මේක ෆාස්ට් මූව් එක. තව තියෙනවා මේක පොඩි ළමයි බොන්න එක. මේක ස්ට්‍රෝ තියෙනවා. කරන්න පුළුවන් ෆුල් ස්ටේන්ලස් ස්ටීල් එක. කොහොමද මේක ප්‍රයිස් එක 1850යි. 1850. හොඳ අයිටම් එක. සාමාන්‍ය මේ බෝතල් වල කොහොමද හෝල්සේල් ගන්න නම් කෑලි? හෝල්සේල් එක තුනක් විතර ගන්න පුළුවන් ඒක. තුනෙන් තුනට වැඩි ගන්නවා නම් ගන්න පුළුවන්. ඒක ප්‍රයිස් එක තියෙන හෝල්සේල් ප්‍රයිස් තමයි. හෝල්සේල් ප්‍රයිස් එක. 1850 හෝල්සේල් ප්‍රයිස් එක. තව වැඩි මොකද තව අඩු කරන්න පුළුවන් මේක අයිටම් එක. ඒ කියන්නේ ගන්න බල්ක් එක අනුව 25 50ක් අඩු කරන්න පුළුවන්. ඔව්, ගන්න බල්ක් එක අනුව ඒ ගාන කට පොඩ්ඩක් කරලා එහෙම කරලා ගන්න පුළුවන් නේ. ඒකත් ෆ්ලාස්ක් එක. බොක්ස් තියෙන ඔක්කොම ගිෆ්ට් බොක්ස් එක එනවා. මේක ප්‍රයිස් එක 1400යි. 1400 ඔක වෙන්නේ. ඔකම නෝ. මේක මිලිලීටර් 500යි. ඒ වගේම මේක තියෙනවා. ඒක ෆුල් ස්ටේන්ලස් ස්ටීල් අලුත් මොඩල් එක. ඒක කොහොමද? ඒක ප්‍රයිස් එක ඒක 1650යි. ආ, 1650 වෙන්නේ නේ. 650ක් එන්නේ. ඒක මිලිලීටර් 600යි. ඔව්. තව තියෙනවා මේකත් ෆ්ලාස්ක් එක තමයි. ඔව්. ඒක කොහොමද? ඒකත් ෆ්ලාස්ක් එක. මේක 1350යි. 1350ට වගේ මිලිලීටර් 500 එක. අනිත් එක ටෙම්පරේචර් ෆ්ලාස්ක් එක තියෙනවා. ඔව්. ටෙම්පරේචර් ෆ්ලාස්ක් එක ඒක කොහොමද මිල ගණන්? ඒක දැනට චුට්ටක් වැඩිවෙලා 625යි. ආ, 625කට වගේ හෝල්සේල් ගන්න පුළුවන්. හෝල්සේල් කරන්න. මේක 3 මීටර් ටේප් එක තියෙනවා. ඔව්, ඒක කොහොමද? ඒක දාලා දැන් 390යි. 390යි නේ. හෝල්සේල් ප්‍රයිස් 390යි. දැන් ඇයි අපි අයිටම් ටිකක් බැලුවානේ. ඔව්. දැන් කොහොමද ඔයාලා කඩේ ඕපන් කරලා තියෙන දවස් ටික පොඩ්ඩක් මට කියන්නකෝ. අපි මන්ඩේ ඉඳන් සැටර්ඩේ. ඔව්. දවස් 6යි. ඔව්. ඒක Morning 9 a.m. morning 9 am to 6:30 ඒක වහන එක. පොය දවස වහනවා. ඔව්. අනිත් සන්ඩේ වහනවා. සන්ඩේ වහනවා නේ. අපි ඕපන් කරනවා 9ට ඕපන් කරනවා, වහන්නකොට 6:00ක් ඔව්. ඒක සාමාන්‍යයෙන් තෝර ගන්න දුර එක්කෙනෙක්ට කොහොමද ඔයාලා WhatsApp හරහා ඔව්, WhatsApp තියෙනවා. ඒගොල්ලන් කතා කරන WhatsApp number එක දෙන්න පුළුවන්. මට WhatsApp wholesale group තියෙනවා. රිටේල් එක නෑ. ඔව්. ඔන්ලයින් ගෲප් එකෙන් කතා කරන්න ඒක. අනිත් එක මට හෝල්සේල් ගෲප් තියෙනවා. ආ, ගෲප් එකට ඇඩ් වෙන්න පුළුවන් නේ. වෙන්න පුළුවන් ඒක. ඔව්. මට නම්බර් එකක් නම්බර් එක මේකේ තියෙනවා උවයිස් පෙටා. ෂොප් නම උවයිස් පෙටා. ඔව්. ඒක 48 4යි ඩෑම් ස්ට්‍රීට් එක. ඔව්. ටෙලිෆෝන් නම්බර් එක 0758 ඔව්. 747 747. ඔව්. මේකේ WhatsApp උත් ඒක තියෙනවා. WhatsApp තියෙනවා, කතා කරන්න පුළුවන්. කතා කරන්න පුළුවන් නේ. පුළුවන්.